අපි මුලින්ම සලකා බලන්න හදන්නේ මේ constant කියන ෆෝම් එක ගැන. ඔබට මෙන්න මේ ස්ථානයේ constant කියන icon එකට ක්ලික් කරාම අපිට දකින්න පුළුවන් මෙන්න මේ විදිහට නැවත වතාවක් මේ password dialog box එක අපි username එක විදිහට පාවිච්චි කරනවා head. password එක දැන් අපි දමා තියෙන්නේ RMS කියන password එකමයි. ඕකේ කරාම මෙන්න මේ ආකාරයට constant form එක දකින්න පුළුවන්. ඇත්තටම විශේෂ වශයෙන් password එකක් යොදලා මේ form එක open කරගන්නේ එතන කාලාන්තරයක් වෙනස් නොවි පවතින දත්ත අපි ඇතුළත් කරන තියෙන හින්දා. උදාහරණයක් විදිහට overplucking rate එක. එහෙම නැත්නම් තේ කොළ වර්ගවලට 1 කිලෝග්‍රෑම් එකකට ගෙවන මුදල tea reduction rate category එක යටතේ 0.1 කිලෝ එකකට අපි අය කරන මුදල. ඒකම DPSS අගය VPSS අගය එහෙම නැත්නම් attendance incentive එකට අදාළ දින ගාන එහෙමත් නැත්නම් attendance incentive එකේ මුදල ආදී වශයෙන් සියලුම කාලාන්තරයක් වෙනස් නොවි පවතින දත්ත මේ ෆෝම් එකට ඇතුළත් වෙලා තියෙනවා. ඔබ මේ අගයන් මෙන්න මේ අදාළ ස්ථානවල ඇතුළත් කරලා උදාහරණයක් විදිහට EPF employee part එක basic salary එකෙන් 100ට කීයක්ද 108ක්. එහෙම නැත්නම් EPF employer part එක කීයක්ද 112ක්. ETF 103ක්. මේ ආකාරයට දත්ත ඇතුළත් කරලා ඉවර වෙලා update කියන බොත්තම ක්ලික් කරාම ඔබ මේ ෆෝම් එකට ඇතුළත් කර දත්ත අප්ඩේට් වීමක් සිදු වෙනවා. විශේෂ වශයෙන් මතක් කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා මේ allow change job codes and rate detail කියන එක ක්ලික් කරාම මෙන්න මේ අවස්ථාව ඇක්ටිව් වෙනවා. මෙන්න මෙතන අපි grade එක විදිහට යම් workers ලගේ අදාළ grade එක විදිහට යම්කිසි grade එකක් හඳුන්වා දෙන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍ය දිනකදී ගෙවන මුදල මෙතන ඇතුළත් කරනවා regular rate එක විදිහට. ඒ වගේම holiday දිනකදී ගෙවන මුදල මෙතන ඇතුළත් කරලා තියෙනවා. ඊට පස්සේ OT rate 1 එකට ගෙවන මුදල, OT rate 2 එකට ගෙවන මුදල, OT rate 3 එකට ගෙවන මුදල විදිහට මේ grade ඒක යටතේ grade 1 A කියන පුද්ගලයාට අවශ්‍ය ගෙවීම් සඳහා අදාළ රේට් මේ විදිහට හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේ grade B එක යටතේ තව පුද්ගලයෙකුට වෙනස් වන grade ලබා දෙන්න. ඇත්තටම මෙන්න මේ grade එක master file එක ඇතුළත් කරනකොට ඒ කියන්නේ අපි අපේ ෆැක්ටරිය තුල වැඩ කරන කට්ටියගේ නම් ලේඛනය ඇතුළත් කරන වෙලාවට ඔහුට අදාළ grade එක අපි හඳුන්වා දෙන්න ඕනේ එම ස්ථානයේදී. එතකොට automatically අඳුරා ගන්නවා ඒ පුද්ගලයාට අදාළ ගෙවීම් වලට අදාළ රේට් එක මෙන්න මෙම ස්ථානයේ. මේ state factory loan or deduction list කියලා තියෙන එක අවස්ථ අපිට මෙන්න මෙතන යම් ඇතුළත් කිරීම කරාම පද්ධතිය ක්‍රියාත්මක කිරීමේදී list box එකක් විදිහට list එකක් විදිහට මේ මෙතන ඇතුළත් කරපු තොරතුරු අපිට බලා ගන්න පුළුවන්. එතකොට නැවත type කිරීමේ අවශ්‍යතාවය අයින් කරලා දානවා. මෙතන මෙන්න මේ ෆෝම් එකෙන් කරන්නේ code එක යම්කිසි job category එකකට තියෙන ඒ පුද්ගලයා සිදු කරන job එකේ code එකක් අපි මෙතනට දෙනවා. උදාහරණයක් විදිහට plugin නම් F දුන්නා ඒකේ description එක මෙතනට ඇතුළත් කරනවා. මේක මේ distribution report එක එහෙම නැත්නම් amalgamation report එක ලබා ගැනීමේදී තමයි අපිට මෙන්න මේ code වැදගත් වෙන්නේ. මේ ආකාරයට අපි මේ constant form එක භාවිතා කරලා වඩාත් වැදගත් තොරතුරු කාලාන්තරයක් වෙනස් නොවි පවතින තොරතුරු මේ විදිහට පද්ධතියට ඇතුළත් කරලා තියෙනවා. මෙතන තියෙනවා මේ record per sheet කියලා. record per sheet එකෙන් කරන්නේ 32 දාලා තියෙනවා. එක report එකකට ලබා දෙන record ගන්න තමයි එතනින් අපි පාලනය කරලා තියෙන්නේ. මෙතන 32කට වැඩිය record ලබා දෙන්නේ නැහැ. මෙතන තියෙනවා OT rate multiplier කියලා. ඒ කියන්නේ staff එකේ යම් කිසි පුද්ගලයෙක්ගේ OT rate එක හදා ගැනීම සඳහා basic salary එක වැඩි කරන්න ඕන සංගුණකය තමයි අපි මෙතනට ඇතුළත් කරලා තියෙන්නේ.
ඒ වගේම මේ ෆැක්ටරි ස්ටාෆ් එකට ඔෆිස් ස්ටාෆ් එකට වෙන වෙනම ඒ වගේ සංගුණක අපිට ඇතුළත් කරන්න පුළුවන්. DA value එක විදිහට අපිට අමතරව බේසික් සැලරි එකට අමතරව ගෙවන මුදලක් තියෙනවා නම් ඒක ඇතුළත් කරන්න පුළුවන්. මේ value එකටත් EPF ETF calculation සිද්ධ වෙනවා. කොහොමවත් මේ ආකාරයට සියලුම තොරතුරු ඇතුළත් කරාට පස්සේ අපි මේ අප්ඩේට් කියන බටන් එකෙන් ඒ තොරතුරු පද්ධතියට කාවද්දන්න අවශ්‍ය වෙනවා. අපි බලමු ඉදිරියේදී කොහොමද මේ constant form එකේදී අපි දීපු තොරතුරු ගණිත කර්ම සඳහා වෙන වෙන අවස්ථාවල ඔටෝමැටිකලි භාවිතා වෙන්නේ කොහොමද කියලා ඉදිරියේදී.